මේක මං කියන්න ඕන දෙයක්. මේ ළඟදී මගේ ක්ලයන්ට් කෙනෙක් ඇවිල්ලා මට පිච් එකක් පෙන්නලා ඉඳන් කියනවා, ලෝ ලයිට් පිච් එකක් පෙන්නුවේ. ඒ පිච් එක පෙන්නලා ඉඳන් කියනවා මට ලෝ ලයිට්ස් කරන්න පුළුවන්ද කියලා. ඇත්තටම මෙතන කාටවත් මම පින් පොයින්ට් කරනවා නෙමේ. සමහර වෙලාවට අපි හැමෝටම වරදින්න පුළුවන්. අපි හැමෝම ඉගෙන ගන්න ඕන. Every day is a learning day. මෙතනදී ඒ ක්ලයන්ට් පෙන්නපු ලෝ ලයිට් එක අපිට අපේ ඒෂියන් හෙයා එකේ ඩාර්ක් හෙයා එකක් නම් අපිට ලෝ ලයිට්ස් කරන්න බෑ. ලෝ ලයිට්ස් කරන්නේ නැචරලි බ්ලොන්ඩ් හෙයා එකක් හරි එක්ක ආටිෆිෂියලි බ්ලොන්ඩ් හෙයා එකකට අපි ඒකේ ඩෙප්ත් එක වැඩි කරන්නේ. ඒ කියන්නේ ඩෙප්ත් එක ඩ්‍රොප් ඩවුන් කරන්නේ. ඒ කියන්නේ ලෝ කලර් එකක් දාන්නේ අපි ඒක හින්දායි. ඒ කියන්නේ බ්ලොන්ඩ් පෙනුමක් තියෙනවා නම් ඒ බ්ලොන්ඩ් එක අඩු කරන්න. එතකොට අපි ඒෂියන් හෙයා එකකට ලෝ ලයිට්ස් දානවා කියන එකේදී සෙන්ස් එකක් නෑ. මොකද හයිලයිට්ස් ලෝ ලයිට්ස් කියනකොට එතනම තියෙනවා එතනට හරියන ආන්සර් එක. මං හිතනවා මෙතනින් එහාට එන නිව් ජෙනරේෂන් එක සහ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න කට්ටියටත් මේ දේ ගොඩක් හොඳ දෙයක් වෙයි කියලා. මොකද අපි කවදාක්වත් ඩාර්ක් හෙයා එකකට ලෝ ලයිට්ස් දාන්න විදියක් නෑ. මොකද ඩාර්ක් හෙයා එකෙන් එතනින් තවත් ඩාර්ක් කලර් එකකට යන්න තැනක් නෑ. අපි කරන්නේ ලෝ ලයිට්ස් නැචරලි. යුරෝපියන් හෙයා එකක් නම් එක්කෝ ඒෂියන් හෙයාසුත් තියෙනවා ලයිටර් කලර්ස්. ඒ ලයිටර් කලර් එකකට ඩාර්ක් කලර් එකක් දාන එකට තමයි අපි ලෝ ලයිට්ස් කියලා කියන්නේ. හයිලයිට්ස් කියලා කියන්නේ අපේ ඒෂියන් හෙයා එකකට එන්හෑන්ස්මන්ට් එකක් හැටියට අපි ලයිටර් කලර් එකක් දානවයි කියලා කියන්නේ හයිලයිට් එකක්. එතනදී මං හිතනවා හෙයා ඩ්‍රෙසර් කෙනෙක් හැටියට මට මේ දේ ලංකාවට කියන්න ලැබිච්ච එකම ලොකු දෙයක්. මොකද අලුතෙන් එන ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා, අලුතෙන් ඉන්ඩස්ට්‍රි එකට ජොයින් වෙන කැමැති කට්ටිය ඉන්නවා. ඒ කට්ටියට උනත් හරි මේ දේ ඉදිරියේදී ගොඩාක් යූස්ෆුල් වෙනවා. මං මේ කියපු කතාව. ඒකින්ද හයිලයිට්ස් ලෝ ලයිට්ස් කියන දෙක පටලව ගන්න එපා. ඒක දෙකක්. අපි හයිලයිට්ස් දාන්නේ ඩෙප්ත් එකෙන් වැඩි හෙයා එකකට, අපි ලෝ ලයිට්ස් දාන්නේ බ්ලොන්ඩ් හෙයා එකක් ඩෙප්ත් එකෙන් ඩ්‍රොප් කරන්න. එතකොට දැන් මං හිතන්නේ මම මේ කියලා දීපු දෙයින් හයිලයිට්ස් ලෝ ලයිට්ස් කියලා කියන දේ දන්නවා. මොකද මේක මගේ ක්ලයන්ට් කෙනෙක් මට ඇවිල්ලා කියපු දෙයක් ලෝ ලයිට්ස් දාලා දෙන්නයි කියලා. ඒෂියන් හෙයා එකක් බ්ලැක් හෙයා එකකට ලෝ ලයිට්ස් දාන්න විදියක් නෑ. අපි බ්ලොන්ඩ් හෙයා එකකට ලෝ ලයිට්ස් දාන්න පුළුවන්. නමුත් ඒෂියන් හෙයා එකකට හයිලයිට්ස් දාන්නත් පුළුවන්..